හැමෝටම ඔන්න tattoo and travel අදාවා South Africa Cape Town වල. Cape Town මේ one goal pace. මේ අපේ රටේ තියෙන one goal pace එක. ඉතින් ලස්සන shopping center එකක්. අද අපි ආව අවස මගේ පුතයි දුවත් එක්ක අපේ family එක අපි ආව එදින්න. මේ ඇවිල්ලා one goal pace එක goal pace එක ගාවම තියෙන ලස්සන සුන්දර tower එක. එහෙම නැත්නම් මේ shopping center එක. අපි ඇවිදලා බලමු one goal pace එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. යක්. අපි one goal pace ආවොත් අනිවාර්යයෙන්ම අපි ඉර කරක් තමයි මේ රෙස්ටුරන්ට් එකට කන්න. ඉතින් බලමු කොහොමද අද අපේ රෙසිපි මොනවද කියලා. ඉතින් අපි අනිවාර්යයෙන් one goal pace ආවොත් China Express එනවා අපි කෑමට. මොකද කෑම ගොඩක් රසයි. බලත් ආවොත් අනිවාර්යයෙන්ම මෙතනට එන්න ඕනේ. අමතක කරන්න එපා. කවුරු ආවත් Chinese Express එකෙන් කාලය යන්න අමතක කරන්න එපා. හරි දැන් අපි බලමු. ඉතින් මම ඉන්නේ ෂැන්ග්හායි වල චීනේ. ඉතින් ගොඩක් වෙලා ගියා චීනෙට එන්න. නෑ තාම කනගාටු ඉන්නේ. මේ one goal pace එක තමයි. ඉතින් ගොඩක් අය එනවා මේ ෆුඩ් කෝට් එකට. ගොඩක් රස කෑම තියෙනවා. ඉතින් චයිනීස් එක තමයි අපි කැමති. වගේ තාත් රෙස්ටුරන්ට් එක සිංගප්පූරු වගේ තවත් විවිධ කෑම වර්ග මෙතන ආවම ඕන විදියට ලංකාවේ විදියට රෙසිපි තියෙනවා. ඉතින් තව ලස්සන සුන්දර තැනක්. අපි කෑම ගන්න වෙනවා. ඒක ටික කෑම ගත්තා පස්සේ මල්ලි කියන්නේ ලංකාවේ මිනිස්සුන්ට සල්ලි නැහැ කියලා, කන්න නැහැ කියලා. මේක ඇතුළේ ඉඩක් නැහැ. එච්චරට සෙනඟ. සුපුරිට ෆන් ගන්න සෙට් එකක් තමයි ලංකාවේ කට්ටිය කියන්නේ. මොන දේ තිබ්බත් කාලා බීලා ෆන් එකකින් ඉන්න ජාතියක් තමයි ශ්‍රී ලංකාව. අපි ගාමු කරදමුග චාය. වාව් මේක සුවඳ. අනිවාර්යයෙන්ම ඔයාලා මෙන්න අමතක කරන්න එපා. පට්ට සුවඳයි. ගොඩක් රසයි.
ඉතින් ඔන්න අදට මම මගේ වීඩියෝ එක අවසන් කරනවා. අපි නැවත ලස්සන වීඩියෝ එකකින් මුණ ගැහෙමු මේ ලස්සන ශ්‍රී ලංකාව.